සියලු දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් අද නම් අපි එකතු වෙන්නේ වෙනස්ම ඉන්ටර්ෆේස් එකක් තියෙන පරිසරයක් සමගයි. ඉතින් අද අපි අලුතෙන්ම අන්බොක්ස් කරන්න යන්නේ Samsung S20 Plus කියන අලුතෙන්ම ආපු ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක අන්බොක්ස් කරන්න කලින් ඔයාලට වැදගත් දේවල් කීපයක් මට කියන්න තියෙනවා. පළවෙනි එක තමයි මේ ෆෝන් එකේ මිල ඔයාලට මේ වීඩියෝ එකේ අවසානයේ දැනගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එක අන්බොක්ස් කරද්දී ඒකේ ඇතුලේ තියෙන දේවල් වගේම ෆෝන් එකේ තියෙන ෆීචර්ස් සේරම ටික ඔයාලට මගේ මේ වීඩියෝ එකේ අතරතුර බලා ගන්න කියාවක් තියෙනවා. ඒ නිසා ඔයාලා මගේ වීඩියෝ එක පොඩ්ඩක්වත් මග අරින්න නැතුව අනිවාර්යෙන්ම බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි මුලින්ම යමු Samsung S20 Plus කියන ෆෝන් එක අන්බොක්ස් කරන්න. ඉතින් ඔයාලට මේ ෆෝන් එක අන්බොක්ස් කරද්දී ඔයාලට පේනවා ඇති ෆෝන් එකේ අනිත් පැත්තේ බොක්ස් එකේ තව පොඩි බොක්ස් එකක් ඉන්ක්ලූඩ් වෙනවා කියලා ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා. ඉතින් අපි මේ බොක්ස් එකත් අයින් කරලා බලමු මොකක්ද ඒකේ තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙතනදී පේනවා ඇති මේ ෆෝන් එකේ බෑක් කවර් එක ඒ වගේම මේ ෆෝන් එකට ඇතුළත් වෙන වොරන්ටි කාඩ්, යූසර් මැනුවල් වගේ ඇතුළත් වෙන දේවල් සේරම ටික මේ බොක්ස් එකේ තියෙනවා කියලා බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් SIM tool එකක්. ඉතින් අපි දැන් ෆෝන් එක එළියට නම් බලමු. ඔයාලට පේනවා ඇති මේ ෆෝන් එක මේ විදිහට තමයි පේන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ පවර් බටන් එක නම් ගොඩක් වෙලා. ඉතින් සාමාන්‍යයෙන් පවර් බටන් එක ඔබන් ඉන්න ඕනේ තත්පර 4ක් 5ක් 6ක් වගේ කාලයක් ෆෝන් එක ඔන් කරගන්න. නමුත් මේ Samsung S20 Plus කියන ෆෝන් එක ගොඩාක් දුරට මේ කාලය අඩු කරලා තියෙනවා. ඉතින් මේක අපි දකින්න හොඳ විශේෂත්වයක්. මොකද මේ ෆෝන් එකේ පවර් බටන් එක අපි තප්පර දෙකක් වගේ ඔබන් ඉද්දි නිකම්ම ෆෝන් එක ඔන් වෙනවා. ඉතින් සාමාන්‍ය වෙනත් ෆෝන් එකක් නම් ඔන් වෙන්න ගත වෙන කාලය උපරිම විනාඩි දෙකක් වගේ වෙනවා. නමුත් මේ ෆෝන් එක තප්පර 30ක් 35ක් වගේ ඇතුළත කාලයක් තුල මේ ෆෝන් එක වලට යූස් කරන්න හැකි වෙනසේ මේ ෆෝන් එක ඔන් වෙනවා කියලා ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එක දැන් පැත්තකින් තියලා අපි බලමු තව මොනවාද මේ ෆෝන් එකට ඇතුළත් වෙලා තියෙන දේවල් කියලා. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ Samsung කියන කවර් එක ගැලවුවට පස්සේ ඔයාලට පේනවා ඇති charger එක. ඉතින් මේ charger එක fast adapter එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට තවත් එහා පැත්තේ පොඩි box එකක් ඔයාලට බලා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේ box එකත් අපි unbox කරලා බලමු මොකද්ද මේ box දෙකේ තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ පළවෙනි box එක unbox කරාට පස්සේ ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා type C charger cable එක. ඒ වගේම අපි දැන් දෙවෙනි box එකත් unbox කරලා බලමු මේ box එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් බොහෝ විට hand free දෙකක් තමයි ඇතුළත් වෙන්නේ. හරි. ඔයාලට පේනවා ඇති මේ ෆෝන් එකේ unbox එකේ අනිත් තව පොඩි box එකක් තිබ්බා. ඒ box එක unbox කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් AKG hand free දෙකක් මේකට include වෙලා තියෙනවා. ඉතින් මේක විශේෂත්වයක්. මොකද සාමාන්‍යයෙන් මෙතෙක් කාලට ආපු ෆෝන් වල හැම ෆෝන් එක වගේ AKG hand free දෙකක් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් වැඩි කතා නොකර අපි යමු ෆෝන් එකේ ෆීචර්ස් මොනවද කියලා බලන්න. ඉතින් ඔයාලට මේ ෆෝන් එක බලා ගන්න කියාවක් තියෙනවා Samsung Galaxy S20 Plus ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකට 5G include වෙලා තිනවට බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේම මේක විශේෂත්වයක්. මොකද මෙතෙක් කාලට ආපු ෆෝන් වල 5G තාම include වෙලා තිබෙන්නේ නැහැ. නමුත් මේ ලංකාවට ආපු Samsung S20 Plus ෆෝන් එකේ 5G include වෙලා තියෙනවා කියලා ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එක ලොන්ච් කරලා තියෙන්නේ 2020 පෙබ්‍රුවාරි 11. ඒ වගේ අපි මේකේ බොඩි එක ගැන දැන් කතා කරොත් අපිට මේකේ ඩිස්ප්ලේ එක මුලින් බලා ගන්න කියාවක් තියෙනවා. බ්‍රයිට්නස් අඩු කරලා ඒ වගේම බ්‍රයිට්නස් වැඩි කරලා ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව අපි දැන් බලමු ඩයිමෙන්ෂන් එක. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ ඩයිමෙන්ෂන් එක බලා ගන්න පුළුවන් 161.9, 73.7 and 7.8 millimeter වලින් ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකේ weight එක වෙන්නේ ග්‍රෑම් 188ක්. ඉතින් ඒ වගේම මේ ෆෝන් එක අපිට බිල්ඩ් එක බලා ගන්න කියාවක් තියෙනවා. මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් එකයි බෑක් එකයි ග්ලාස් වලින් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ ෆ්‍රේම් එක ඇලුමිනියම් ෆ්‍රේම් එකක් අපිට බලා ගන්න කියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මතක ඇතුව කියන්න ඕනේ මේ ෆෝන් එකේ ඇතුළත් වෙලා තියෙන front and back glass දෙකම Gorilla Glass 6 වලින් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඔයාලට මේ ෆෝන් එකේ මේ පැත්තේ ස්පීකර් එකයි ඒ වගේම type C
charging port එකයි වට බලා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ side එකෙන් වට බලා ගන්න කියාවක් තියෙනවා. volume up down button එක සහ power button එක. ඒ වගේම මේ ෆෝන් එකේ උඩින් වට බලා ගන්න කියාවක් තියෙනවා SIM tray එක. අනිත් පැත්ත නම් අපිට බලන්න විශේෂ දෙයක් නැහැ මුකුත්ම. අපිට ඒ වගේ බලා ගන්න කියාවක් තියෙනවා. display එක ගැන කතා කරොත් අපිට AMOLED 2x capacitive touch screen 16 million colors වලින් තමයි display එක ඇතුළත් වෙලා තියෙන්නේ. ඒ වගේම display එකේ size එක අපිට 6.7 inches වලින් ලබා ගන්න කියාවක් තියෙනවා. වගේම මේ phone එකේ resolution එක වෙන්නේ 1440 3200 pixels වලින් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 20.9 ratio එකකින් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එක අපිට ප්‍රොටෙක්ෂන් එක කතා කරොත් අපිට Corning Gorilla Glass 6 වලින් වගේම HDR10+ වලින් සහ always on display වලින් අපිට ලබා ගන්න කියාවක් තියෙනවා. මේ ෆෝන් එකේ තියෙන platform එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ඕන කෙනෙක් අලුතෙන්ම ෆෝන් එකක් ගද්දී හැමතිස්සෙම බලන්නේ OS එකයි ඒ වගේම ෆෝන් එකේ RAM එකයි internal memory සහ chipset එක තමයි ඕන කෙනෙක් බලන්නේ. ඉතින් අපි මේ ෆෝන් එකේ OS එක කතා නොකරන බැරි දෙයක් තමයි අපි දැන් බලමු ෆෝන් එකේ OS එක මොකක්ද කියලා. ඉතින් මේ ෆෝන් එකේ වට බලා ගන්න කියාවක් තියෙනවා Android 10.0. ඒ කියන්නේ Android Q OS එක තමයි වට බලා ගන්න පුළුවන්. ඉතින් මේ Samsung වලට අදාළ OS එක තමයි One U2 OS එක තමයි වට බලා ගන්න කියාවක් තියෙන්නේ. ඒ වගේ මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් Exynos 990 chipset එක තමයි බලා ගන්න කියාවක් තියෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ CPU එක octa-core CPU එකක් තමයි මේ ෆෝන් එකට ඇතුළත් වෙන්නේ. GPU එක ගැන කතා කරොත් Mali G77 MP11 Global Arduino 650 GPU එකක් තමයි මේ ෆෝන් එකේ දැනටමත් ඇතුළත් වෙලා තියෙනවා කියලා අපිට බලා ගන්න කියාවක් ලැබෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේදී මම ඔයාලට unbox කරන්න ගෙනාවේ Cosmic Grey කියන කලර් එක. මේක අලුත්ම කලර් එකක්. ඒකයි මම මේ කලර් එක තෝරගත්තේ ඔයාලට unbox කරලා පෙන්නන්න. ඒ වගේම මේ ෆෝන් එකේ අපිට කතා නොකරන බැරි දෙයක් තමයි මෙමරි එක. ඉතින් මේ ෆෝන් එකේ මෙමරි එක ගැන කතා කරලා මේක micro SD card එකක් වට අමතර දාගන්න කියාවක් තියෙනවා. ඉතින් මේකට යම් කිසි ප්‍රමාණයක් තීරණය කළා නෑ. ඒ වගේම මම අද මේ unbox කරන ෆෝන් එක නම් 128GB internal memory එකක් ඇතුළත් වෙලා තියෙනවා. වගේම 8GB RAM එකක් ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ main camera ගැන කතා කරොත් අපිට quad main camera තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ කැමරා 4ක් මේ ෆෝන් එකට අඩංගු වෙනවා. ඉතින් අපිට පළවෙනි කැමරාව විදිහට මෙගාපික්සල් 12ක wide cam එකක්, ඒ වගේම දෙවෙනි කැමරාව විදිහට 64 මෙගාපික්සල් telephoto cam එකක්, වගේම තුන්වෙනි කැමරාව විදිහට මෙගාපික්සල් 12ක ultra wide සහ හතරවෙනි කැමරාව විදිහට 0.3ක මෙගාපික්සල් ඇතුළත් ඩෙප්ත් කැමරාවක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකේ අපිට වීඩියෝ කරද්දී තමයි ෆෝන් එක ගැන විශේෂයෙන්ම වගේම වැදගත්ම පොයින්ට් එක වෙන්නේ වීඩියෝ කැම් එක. ඉතින් මේ ෆෝන් එකේ 8K දක්වා වීඩියෝ කරන්න කියාවක් තියෙනවා. ඒ කියන්නේ ක්වොලිටිය 8K දක්වා අපිට ක්වොලිටියක් ඇතුළත් අපිට වීඩියෝ කිරීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම අපි තව මේ ෆෝන් එක ගැන කතා කරොත් ඔයාලට පුළුවන් 4320 pixels වලින් අපිට වීඩියෝ කරද්දී අපිට 24 fps ඒ කියන්නේ තප්පරයට කැප්චර් වෙන ෆ්‍රේම් ප්‍රමාණය 24ක් දක්වා අපි ලබා ගන්න කියාවක් තියෙනවා. ඒ වගේම 2160 pixels විදිහට අපිට වීඩියෝ කරද්දී අපිට fps 30ක් හෝ 60ක් ලබා ගන්න කියාවක් තියෙනවා. වගේම අපි 1080 pixels ප්‍රමාණයකට අපි වීඩියෝ කරද්දී අපිට 30 fps හෝ 80 fps හෝ 240 fps ප්‍රමාණයක් අපි ලබා ගන්න හැකියාවක් තියෙනවා. තව තියෙනවා අපිට 720 pixels වලින් වීඩියෝ කරද්දී 960 fps වලින් අපිට වීඩියෝ කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතෙක් කල් දැකපු සුපිරිම වීඩියෝ කැමරාව තමයි මේ ෆෝන් එකට ඇතුළත් වෙලා තියෙන සුපිරිම ෆීචර්ස් ටිකක් මේ ෆෝන් එකේ අඩංගු වෙනවා කියලා වට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එක ගැන අපිට කතා නොකරන බැරි දෙයක්. සුපිරිම කැම් එකක් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එක ගත්තොත් මෙගාපික්සල් 10ක වයිඩ් කැමරාවක් තමයි ඇතුළත් වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ සෙල්ෆි කැම් එකෙන් වීඩියෝ කරද්දී අපිට 2160 පික්සල්ස් ලබා ගන්න හැකියාවක් තියෙනවා. වගේම අපිට fps 30ක් හෝ 60ක් දක්වා අපිට වැඩි කර ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලා 180 පික්සල්ස් වලින් සෙල්ෆි කැම් එකෙන් වීඩියෝ කරොත් ඔයාලට fps 30ක් දක්වා වැඩි කර ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකේ
අපිට ෆීචර්ස් ගැන කතා කරොත් ෆිංගර්ප්‍රින්ට් එකක්, ඇක්සලෝමීටර් එකක්, ජයිරෝ, ප්‍රොක්සිමිටි, කම්පාස් ඇන්ඩ් බැරෝමීටර් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකේ බැටරි එක නම් කතා නොකරන බැරි දෙයක්. ඉතින් මේ ෆෝන් එකේ බැටරි එක නම් මිලිඇම්පියර් 4500 වලින් තමයි බැටරි සමන්විත වෙන්නේ. ඒ වගේම ෆාස්ට් බැටරි චාර්ජින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම USB power delivery 3.0 ඇතුළත් වෙනවා කියලා අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ මේකට ෆාස්ට් QI PMA wireless charging volt 15ක් වගේම power bank or reverse wireless charging 9 volt වලින් charge වෙනවා කියලා අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකට ඇතුළත් වන කලර්ස් ගැන අපි කතා කරොත් cosmic black, cosmic grey. ඒ කියන්නේ මම දැන් unbox කරපු කලර් එක cloud blue, cloud white and aura red වලින් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. මේ වගේම ඔයාලට අවශ්‍ය තවත් ෆෝන් වල වීඩියෝස් තියෙනවා නම් ඒ වගේම ඔයාලට unbox කරන්න ෆෝන්ස් අවශ්‍ය නම් ඔයාලා අනිවාර්යෙන්ම comment section එකේ දාන්න. මම අනිවාර්යෙන්ම වීඩියෝ එකක් ඔයාලට ගේනවා. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ මිල වෙන්නේ විතර පොඩි මුදලක්. ඔයාලට පුළුවන් මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් ෆෝන් එක ඉතාමත් විශ්වාසනීය ලෙස සහ ඉතාමත් ආරක්ෂිත ලෙස ඔයාලට ගෙදරටම ඩිලිවරි කරගෙන මේ පාසුකමක් තියෙනවා. ඉතින් මේ ෆෝන් ෂොප් එක ඔයාලට මෙතන පේනවා ඇති. ඉතින් මෙතන ඒ වගේ ෆෝන් ෂොප් එකේ ඇඩ්‍රස් එක ඔයාලට මෙතන පේනවා ඇති. ඒ වගේ මෙතන ඉතින් ඔයාලා සාමාන්‍ය ළඟට ගිහිල්ලා ඔයාලා මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් ඔයාලට මේ ෂොප් එක අඳුර ගන්න ලේසි වෙන්න මේ ෂොප් එක ඉස්සරහා ඔයාලට ෆොටෝ එකක් දාලා තියෙනත් ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ ෆෝන් එක අනිවාර්යෙන්ම ඉතාමත් අඩු මුදලට මේ ෆෝන් එක ලබා ගන්න. ඒ වගේ මේ ෆෝන් එකේ වර්තමාන මිල තමයි මම දැන් කිව්වේ. තව ඉස්සරහට මේ ෆෝන් එකේ මිල තවත් පහළබයි කියලා විශ්වාස කරනවා. ඒ වගේම ඔයාලට තවත් අලුත් වීඩියෝ අවශ්‍ය නම් ඔයාලා අනිවාර්යයෙන්ම මගේ channel subscribe කරලා bell icon එක තවන්න. මම newtech YouTube channel එකේ සඳුන්. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.